ගොඩක් කට්ටිය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි ලංකාව බංකොලොත් වේද කියලා. ණය අපිට ගෙවන්න පුළුවන් වේද කියලා. ඔල පිටපස්සෙන් පේනවා පෝට් සිටි එක සහ ශ්‍රී ලංකා හබ් එක ඩෙවලොප් වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලංකාව බංකොලොත් වුණොත් ඔගොල්ලෝ කොහොමද මේකෙන් බේරෙන්නේ කියලා. මම හිතන්නේ ලංකාව බංකොලොත් වෙයි කියලා. හැබැයි එහෙම වුණොත් තමන්ගේ ආරක්ෂාව සපයා ගන්නවා වගේ තමන්ගේ ආර්ථික ශක්තිය වැඩි දියුණු කරගන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ කතා කරනවා. ඒ වගේම උද්දමනය ඉතාමත් ශීඝ්‍ර ලෙස වර්ධනය වෙලා තියෙනවා. ලංකාව බංකොලොත් වෙයිද? ඒකෙන් අපි ආරක්ෂා වෙන්නේ කොහොමද කියලා අපි බලමු. ගොඩක් කට්ටිය කියන දෙයක් තමයි ලංකාව තියෙන්නේ ඉතාමත් අවදානම් ආර්ථික තත්ත්වයක කියලා. ඒ වගේම වර්තමානයේ වෙනකොට අපේ ලංකාවේ ඉතාමත් ශීර්ඝ උද්දමනයකට මුහුණ පාන්න සිදු වෙලා තියෙනවා. අපි ස්ථාවර තැන්පතොත් දැම්මොත් ඒ කියන්නේ FD එකක් දැම්මොත් අපිට වාර්ෂිකව දැනට ලැබෙන්නේ 7% වගේ පොලියක්. හැබැයි අපි මාසිකව ගත්තොත් උද්දමනය 5%කින් විතර වැඩි වෙනවා. ඒ නිසා වාර්ෂිකව බැලුවොත් 60%ක අපේ මුදල් අගය අඩු වෙලා යනවා. ඒ නිසා රටේ ආර්ථිකයේ නරක වෙන්න මේ තත්ත්වය තවත් බරපතල තත්ත්වයකට පත් වෙනවා. ඒ වගේම අපේ රට බංකොලොත් වුණොත් මේ අගය 10,000, 2,500, 5,000 වගේ විශාල අගයකට යන්නත් පුළුවන් කියලා මට හිතෙනවා. හැබැයි මම ප්‍රාර්ථනා කරනවා එහෙම වෙන්න එපා කියලා. බංකොලොත් වෙච්ච රටවල් බැලුවොත් ඒ වගේ උද්දමනයකට මුහුණ පාලා තමයි බංකොලොත් වෙලා තියෙන්නේ. ඒ නිසා ඔබේ ධනය ආරක්ෂා කරගන්න අවශ්‍ය නම් නිකන් බැංකු ගිණුමක හෝ මුදල් ළඟ තබාගෙන මේක කරන්න බෑ. උදාහරණයකට අපි හිතමු ඔබ ගාව කෝටියක් තියෙනවා කියලා. උද්දමනය 2,500ක් 5,000ක් වගේ ගියොත් අපිට අන්තිමට පාංගෙඩියක්වත් ගන්න බැරි වෙනවා. අපි දැකලා තියෙනවා සිම්බාබ්වේ වගේ රටවල් වල මේ ප්‍රශ්න උදා වෙලා තියෙනවා. ඒගොල්ලෝ 500 මිලියන් නෝට්ටු පවා print කරන්න සිද්ධ වුණා. අවුරුදු 10කට කලින් රුපියල් 5,000ක් දීලා ගත්ත භාණ්ඩ දැන් අපි ගිහිල්ලා සුපර් මාකට් එකකින් හෝ යම්කිසි තැනකින් ඒ රුපියල් 5,000ට ගන්න පුළුවන්ද කියලා පොඩ්ඩක් හිතලා බලන්නකෝ. ඒකට හේතුව වෙලා තින්නේ භාණ්ඩ හා සේවාවල මිල තම ශීඝ්‍ර ලෙස ඉහළ යාමත් සමගම අපේ මුදලේ අගය අඩු වෙලා තියෙනවා. ඒ වගේම ඩොලරය එන්න අප්‍රමාණය වීමත් ලොකු හේතුවක් කියලා අපිට සඳහන් කරන්න පුළුවන්. මේ ශීර්ඝ උද්දමනය රුපියලට බලපානවා වගේම ඩොලරයටත් බලපානවා. ඒ කියන්නේ අපි ඩොලර් එකකින් ගන්න පුළුවන් භාණ්ඩ හා සේවා අවුරුදු 10ට කලින් දැන් අපිට ගන්න පුළුවන්ද? ඒ ප්‍රශ්නේ අපි අහලා බලන්න ඕනේ. ආනයන කරන හැම දෙයක්ම අපේ කන්වර්ෂන් කරලා ආපු ගමන් අපි තියෙන ප්‍රයිස් එක ඉතාම ශීඝ්‍රව වර්ධනය වෙලා තියෙනවා. ඒ වගේම ඩොලර් එකට සාපේක්ෂව රුපියල් මුද්‍රණය කරන වේගය ඉතාමත් ඉහළ වෙලා තියෙනවා. දවසට රුපියල් බිලියන 200ක මුදලකුත් මුද්‍රණය කරපු දවසක් තිබ්බනේ. ඒ නිසා මේ කාරණාවත් රුපියල අවප්‍රමාණය වීමටත් ශීර්ඝ උද්දමනය ඇතිවීමටත් හේතු කාරණා වෙලා තියෙනවා. ඒ වගේම අපේ රටේ එන්න ආනයනය වැඩි වෙලා තියෙනවා. අපි අපනයන කරන භාණ්ඩ සේවා වල වටිනාකම එන්න අඩු වෙලා තියෙනවා. ඒ හේතු හින්දා ඩොලරයේ අගය ඉතාමත් වේගයෙන් අවප්‍රමාණය වෙනවා. කොටින්ම කියනවා නම් අපිට ලැබෙන විදේශ විනිමය අඩු වෙලා අපි වියදම් කරන විදේශ විනිමය වර්ධනය වෙලා තියෙනවා. එනිසා මේ ශීර්ඝ උද්දමනයෙන් ආරක්ෂා වීමට සහ අපේ මුදල් අවප්‍රමාණය නොවී ආරක්ෂා කිරීමට විවිධ උපක්‍රම භාවිතා කරන සිද්ධ වෙනවා. එහෙම නොකළොත් ඔබ අවුරුදු ගණන් එකතු කරගත්ත මුදල් එක දවසකින් නැති වෙලා යන්න පුළුවන්. නැති වෙලා යනවා කියලා කියන්නේ අවප්‍රමාණය වීම. ඉන්ධන සහ බලශක්තිවල මිල ඉහළ යාමත් අපේ නිෂ්පාදනය කරන පුද්ගලයන්ගේ භාණ්ඩ සේවාවල වියදම වැඩි වෙනවා. එතකොට ඒක වැඩි වෙච්ච ගමන් ඒගොල්ලන්ගේ සෙලින් ප්‍රයිස් එක කියන්නේ විකුණුම් මිල වැඩි කරන්න සිද්ධ වෙනවා. එතකොටත් අපි දකින්නට ලැබෙනවා උද්දමනයේ වර්ධනය වීම. එතකොට අන්තිම ප්‍රතිඵලයේ විදිහට ප්‍රොඩක්ට් ඔර් සර්විස් එකේ ෆයිනල් ප්‍රයිස් එකේ වර්ධනය වීමක් දක්නට ලැබෙනවා. ඉතින් ඒක කරන්නේ අනිව නිෂ්පාදක නෙමේ උද්දමනයේ හින්දා ඒගොල්ලන්ට ඒක කරන්න වෙනවා. So what is inflation කියලා ඇහුවොත් inflation is continuous increase in prices of goods and services for 2 consecutive quarters. ඒ කියන්නේ කාර්තු දෙකක සසඳලා බලනකොට භාණ්ඩ සේවාවල මිල ඉහළ යාම අපි උද්දමනය කියලා හඳුන්වනවා. ඉතින් මේ උද්දමනය හමුවේ තමන්ගේ ධනය ආරක්ෂා කර ගැනීමට අවශ්‍ය නම් ඉතුරු වෙලා තියෙන්නේ ක්‍රමවේදයන් කීපයක් පමණයි. කරන්න තියෙන්නේ උද්දමනය වැඩි වෙන වේගයට වඩා තමන්ගේ ධනය වර්ධනය කර ගැනීමට අවශ්‍ය පියවර ලබා ගැනීමයි. කලින් සඳහන් කරානේ මාසිකව 5% උද්දමනයක් තියෙනවා කියලා. ඒ කියන්නේ අපි මාසිකව 5% වඩා වැඩි ආදායම් මාර්ගයක් ලැබෙන ක්‍රමවේදයක් සකස් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් තමන්ගේ ධනය මාසයකට 5%කින් වර්ධනය කර ගැනීම ලේසි පාසු කාර්යයක් නෙවෙයි. තව විදිහකින් බැලුවොත් වාර්ෂිකව 2,500ක උද්දමනයක් තිබ්බොත් තමන්ගේ ධනය 2,500කින් වර්ධනය කර ගැනීම ලේසි පාසු කාර්යයක් නෙවෙයි. හැබැයි බුද්ධිමත් ආයෝජකයෙක්ට මේ උද්දමනයේදී සාර්ථක මුහුණ දෙන්න පුළුවන්. ඔබට කරන්න තියෙන්නේ
ඔබගේ රැකියාවෙන් හෝ ව්‍යාපාරයෙන් ලැබෙන ආදායම නිවැරදි වත්කම් වල ආයෝජනය කිරීමයි. එහෙම නැත්නම් ඒ සල්ලි බැංකු ගිණුමක අඩුපොලියට දාගෙන තිබ්බොත් එක්කෝ සල්ලි ළඟ තබාගෙන තිබ්බොත් ඔයගොල්ලන්ට උද්දමනයට සාර්ථක මුහුණ දෙන්න බැරි වෙනවා. මොන වගේ වත්කම් වල ආයෝජනය කරන්න ඕනේද කියලා තමයි ඔයගොල්ලෝ තියෙන ගැටලුවද. ඒ නිසා ආයෝජකයන් මේ වගේ උද්දමනයට මුහුණ දීමට ආයෝජන කලබක් සූදානම් කරගන්නවා. උද්දමනයට වඩා වැඩි වේගකින් වැඩි වෙන වත්කමක් විදියට අපිට රත්තරන් වල ආයෝජනය කිරීම, ඒ කියන්නේ ගෝල්ඩ් වල ආයෝජනය කිරීම සඳහන් කරන්න පුළුවන්. ෆොරින් මාකට්ස් වල නම් රත්තරන් අපිට කොටස් වෙළඳ පොලෙන් කොටස් මිලදී ගන්නවා වගේ රත්තරන් වල මිලදී ගන්න පුළුවන්. ඒත් ලංකාවේ මේ පාසුකම දැනට අපිට ඒ නිසා ඩිරෙක්ට්ලි අපිට රත්තරන් මිලදී ගන්න සිද්ධ වෙනවා. බලන්න රත්තරන් වල මිල අවුරුදු 10ට කලින් රත්තරන් පවුමක මිලයි දැන් තියෙන මිලයි. ඒ නිසා උද්දමනයක් ඇති වෙනකොට ලෝක ධනවතුන් සහ ආයෝජකයන් රත්තරන් වල යම්කිසි කොටසක් ආයෝජනය කළ තියෙනවා. විශේෂයෙන් බංකොලොත් වෙන රටක තමන්ගේ දේශීය මුදල තාමත් ශීඝ්‍ර ලෙස අවප්‍රමාණය වෙන අවස්ථාවක අපිට මේ රත්තරන් සමාජය තිබ්බොත් අපිට ඉහළ අගයකට විකුණා අපිට එක්සිට් වෙන්න පුළුවන්. යම්කිසි රජයකට මුදල් මුද්‍රණය කරනවා වගේ රත්තරන් මුද්‍රණය කරන්න හෝ නිෂ්පාදනය කරන්න බෑ. because of limited supply. සැපයීමේ තියෙන අඩුපාඩු හින්දා මිල දිගටම ඉහළ යනවා. අපි රත්තරන් බැලුවොත් දීර්ඝකාලීනව දිගටම වැඩි වෙලා තියෙන අත්කමක් ලෙස අපිට හඳුන්වන්න පුළුවන්. ඔලම් බැලුවොත් prices බැලුවොත් gold prices continuously වැඩිවීමක් තියෙනවා. හැබැයි සමහර අවස්ථාවල මේ රත්තරන් වල ආයෝජනය කිරීමෙන් පාඩු වෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට යම්කිසි අවස්ථාවක අපි හිතමු බැංකුවේ ස්ථාවරවත්කම් වල පොලි අනුපාතය තාමත් ශීඝ්‍ර ලෙස වර්ධනය වුණා කියලා. for example අපි බැලුවොත් මට මතක විදිහට 2011 12 2009 ඒ වගේ රේන්ජ් එකේ මේ පොලි අනුපාතය 28 25 වගේ රේන්ජ් එකට ගියා. ඒ අවස්ථාවේ අපේ මුදල් ස්ථාවර තැන්පතුවක වැඩි ප්‍රතිශතයක් තියාගන්න එක සුදුසුයි. ඉතින් මේ අවස්ථාවෙන් අවස්ථාවට වෙනස් වෙනවා. ඒ නිසා මේ පෝර්ට්ෆෝලියෝ මැනේජ්මන්ට් එක තමන්ගේ ටෝටල් වත්කම් මැනේජ් කරන විදිය අවස්ථාවෙන් අවස්ථාවට වෙනස් වෙනවා. හැබැයි අපි වර්තමානයේ මේ වීඩියෝ එක හදන වෙලාවේ සසඳලා බැලුවොත් බැංකුවල ලැබෙන පොලි අනුපාතය උද්දමනයට වඩා ඉතාමත් අඩු අගයක් ගන්න බැවින් මේ මුදලේ අගය විගාව තියෙන සල්ලි වල මුදල් අගය අඩු වෙන්න පුළුවන්. ඒ වගේම අපි අමතක නොකළ යුතු දෙයක් තමයි බැංකුවල වැල් පොලි ක්‍රමයට පොලි අනුපාතය ලබා දෙන අවස්ථා තියෙනවා. we call that compound interest. ඒ ගැනත් අවබෝධයෙන් සිටිය යුතුයි. උද්දමනයට වඩා වැඩි ප්‍රමාණයකින් ස්ථාවර තැන්පතුව හෝ බැංකු පොලි ලබා දුන්නොත් රත්තරන් වල ආයෝජනය කරනට වඩා ස්ථාවර තැන්පතේ සල්ලි තියෙන එක සුදුසුයි. compound interest එකක් නැති වත්කමක ආයෝජනය කරනවා කියන්නේ නිකන් මුඩු ඉඩමක ආයෝජනය කිරීමක්. ඒ කියන්නේ ඉඩමේ වටිනාකම ක්‍රමක්‍රමයෙන් වර්ධනය වුණත් ඒ ඉඩමේ අපිට පළදාවෙන් ලබා ගන්න පුළුවන් ආදායමක් නැති වෙනවා. ඒ කියන්නේ compound interest එක නැහැ කියන එක තමයි ඒකෙන් අදහස් වෙන්නේ. හැබැයි gradually ඉඩමේ වටිනාකම වැඩි වෙනවා. ඒ නිසා අපි බලමු අපේ portfolio එක compound interest උත් ලැබෙනවත් කම්බල ආයෝජනය කිරීම. අපි හිතමු වගා කරන්න පුළුවන් ඉඩමක් ගත්තා කියලා. ඒතර ඒ වගා කරලා ඒකෙන් උත් ලැබෙන මුදල අපිට ආදායමක් විදිහට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඉඩමේ වටිනාකම ක්‍රමක්‍රමයෙන් වර්ධනය වීමත් අපිට දක්නට ලැබේ. එතකොට අපේ වත්කම් වල සැබෑ වටිනාකම උද්දමනයට වඩා වැඩි වේගයකින් වර්ධනය වෙන්න පුළුවන්. ඒ වගේම මේ පළදාවෙන් ලැබෙන ආදායම උපයෝගී කරලා තව තව අපිට ඉඩම් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ලබා ගන්න ඉඩම් වල ආයෙ අපිට වගා කරන්න පුළුවන්. ඉතින් ඒ වගා කරලා ලැබෙන ආදායම තව තව ඉඩම් ලබා ගන්නත් පුළුවන්. ඉතින් රත්තරන් වල ආයෝජන කිරීම නිකන් මුඩු ඉනමක ආයෝජන කිරීමක් වගේ සිද්ධ වෙනවා. හැබැයි අපි ඩයලූට් කරොත් තමන්ගේ ඉන්වෙස්ට්මන්ට් එක ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. තනිකර රත්තරන් වල දාන්න යන්නත් එපා. ඒක තමයි මම කියන්නේ. ඉතින් මට හිතෙන විදිහට තමයි මම ඔයගොල්ලෝ මේ අදහස් ෂෙයා කරන්නේ. දෙවෙනි ක්‍රමය විදිහට අපිට හඳුන්වා දෙන්න පුළුවන් investing in commodities. ඒ කියන්නේ crude oil වල, silver, food items අන්න ඒ වගේ. ඒ කියන්නේ commodities වල ආයෝජන කිරීමක් අපිට හඳුන්වා දෙන්න පුළුවන් දෙවෙනි ආයෝජන උපක්‍රමය විදිහට. ඉතින් මේ commodities වල ආයෝජන කිරීම කියලා හඳුන්වන්නේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න අවශ්‍ය අමුද්‍රව්‍ය වල ආයෝජන කිරීමයි. එතකොට ඒ අමුද්‍රව්‍ය වල මිල ඉහළ යාමත් සමගම අපේ තියෙන වත්කම් ආයෝජන කළ තියෙන වටිනාකම වැඩිවීමක් දක්නට ලැබෙනවා. විදේශ රටවල නම් මේ කොමොඩිටිස් ගන්න එකත් අපේ කොටස් වෙළඳ පොලේ කොටස් ගන්නවා වගේ හරි ලේසි පහසුවෙන් කරගන්න පුළුවන්. අපිට කිසිම ගබඩා පහසුකමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නඩත්තු කිරීමේ පහසුකමක් අවශ්‍ය වෙන්නේත් නැහැ. ඒ කියන්නේ මාකට් එකේ ස්ටොක් මාකට් එකේ ට්‍රේඩ් වෙනවා වගේ අපිට ඒ වගේ දේවල් පිටරට කවුන්ටර්ස් වලින් ගන්න පුළුවන්. හැබැයි ලංකාවේ පහසුකම නැති හින්දා අපි ඒ ගැන වැඩි හිතන්න අවශ්‍ය නැහැ මේ වෙලාවේ. උද්දමනයෙන් ගැලවෙන්න ආයෝජකයන් භාවිත කරන තව උපක්‍රමයක් විදිහට අපි හඳුන්වා දෙන්න පුළුවන් කොටස් වෙළඳ පොලේ සහ භාණ්ඩාගාර බැඳුම් කරවල ආයෝජන කිරීම. ඉතින් අපි මේ වීඩියෝස් වල කතා කරලා තියෙනවා කොටස් වෙළඳ පොලේ ආයෝජන කරන්න සුදුසු ප්‍රතිශතය මොකක්ද කියලා. හැබැයි තව එක්කෙනෙක්ට කියන්න පුළුවන් රාජ්‍ය බැඳුම් කරවල ආයෝජන කිරීම ඉතාමත් අවදානම් සහගතයි කියලා. ඒකට හේතුව රට බංකොලොත් වුණොත් ඔයගලන්ට සල්ලිත් නැති වෙලා යන්න පුළුවන්. අපි ඒක හඳුනනවා risk free rate කියලා. treasury bills වල ලැබෙන return එක risk free rate කියලා හඳුන්වනවා. ඉතින් ඔයගොල්ලෝ දකිනවා මේ දවස්වල risk free rate එක bank FDs වලට වඩා වැඩියෙන් යනවා. ඉතින් යම් කිසි දෙයක් එතන තියෙනවා කියලා මටත් හිතෙනවා. ඒ නිසා ආයෝජන කරනකොට ඉතාමත් ගැඹුරු ලෙස risk එක calculate කළා ආයෝජන කිරීම සුදුසුයි. සමහර කුඩා ආයෝජකයන්ට
බැදුම් කරවල ආයෝජනය කරන්න බැරි අවස්ථා තියෙනවා. එතකොට ඒගොල්ලන්ට යුනිට් ට්‍රස්ට් ඒ කියන්නේ ඒකක භාරවල ආයෝජනය කරන්නත් පුළුවන්. රුපියල් 1000 ඉඳන් පටන් ගන්න දේවල් තියෙනවා. ඔයගොල්ලන්ට ඒකෙත් ආයෝජනය කරන්න පුළුවන්. ඊට අමතරව කොටස් වෙළඳපොලේ ඔයගොල්ලන්ට ඩිරෙක්ට්ලි මූල්‍ය සමාගම් සහ බැංකුවල සහ තවත් සමාගම් වල බැදුම් කර ඩිරෙක්ට්ලි පර්චේස් කරන්නත් ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා. කොටස් වෙළඳපොලේ කොටස් වල ආයෝජනය කිරීමෙන් ඔයගොල්ලන්ට තමයි ප්‍රයෝජනය තමයි. For example අපි හිතමු යම්කිසි කම්පැනි එක භාණ්ඩ හා සේවාවල මිල ගැන බැලුවොත් අපි හිතමු ටෝකියෝ සිමෙන්ට් කියලා අපි කතා කරමු. උදාහරණයකට කියන්නේ buy or sell recommendation එකක් නෙමෙයි. අපි හිතමු උද්දමනයේ හින්දා ඒ කම්පැනි එක අපි හිතමු ටෝකියෝ සිමෙන්ට් කියලා ගත්තොත් ඒගොල්ලෝගේ cost of production නිෂ්පාදනය කරන්න යන භාණ්ඩ හා සේවාවල වටිනාකම වැඩි වෙනවා. එතකොට automatically ඒගොල්ලන්ට selling price එක ඒ කියන්නේ විකුණු මිල වැඩි කරන්න වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ top ආදායම වැඩි වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ net profit එක වැඩි වීමක් සිද්ධ වෙයි. ඒ සිද්ධ වෙන්නේ ඒගොල්ලන්ගේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න යන මිලට වඩා වැඩි වේගයකින් selling price එක වැඩි කරොත් ඒගොල්ලන්ගේ margins වැඩි වීම හින්දා net profit එක වැඩි වෙනවා. එතකොට net profit වැඩි වෙනවා කියන්නේ earnings per share PE ratio වගේ ratios attractive වෙන හින්දා ආයෝජකයෝ ඒ වගේ සමාගම් වල ආයෝජනය කරන්න යනවා. එතකොට automatically prices උඩට යනවා. හැබැයි කොටස් වෙළඳපොලේ සම්පූර්ණ මුදල දාන්න යන්නත් එපා. මොකද රට බංකොලොත් අවස්ථාවක වැටුණොත් කොටස් වෙළඳපොලේ කඩාවැටීමක් අපි දක්නට ලැබේ. හතරවෙනි කාරණාව විදිහට මට සඳහන් කරන්න පුළුවන් real estate වල ආයෝජනය කිරීම. ඒ කියන්නේ ඉඩම්, ගෙවල් අනේ ඒ වගේ වත්කම් වල. අපි දක්නට ලැබෙනවා යම්කිසි ගෙවල් සහ ඉඩම් වල වටිනාකම gradually වැඩි වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ උද්දමනයේ හින්දා මේවත් වැඩි වෙන්න පටන් ගන්නවා. For example මම බණ්ඩාරගම අක්කරයක ඉඩමක් අරන් දාලා තිබ්බ නිකම් පර්ච් එකක් රුපියල් 50000කට විතර ගත්ත ඉඩමක්. දැන් එතන පර්ච් එකක් ලක්ෂ 3කට වඩා වැඩි වටිනාකමින් අලෙවි වෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ගේ මුදල් හරි තැන්වල ආයෝජනය කිරීමෙන් ඔයගොල්ලන්ට උද්දමනයෙන් බේරලා ඉන්න පුළුවන්. හැබැයි අපි කලින් කිව්වා වගේ සල්ලි නිකන් අඩු පොලියට ආයෝජනය කරලා තිබ්බොත් එහෙම නැත්නම් ගෙදර සල්ලි තියාගෙන හිටියොත් කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම වැරදි ආයෝජන වල ආයෝජනය කරොත් ඒ කියන්නේ කොටස් වෙළඳපොලේ යම්කිසි සමාගම් වල ආයෝජනය කරලා තිබ්බොත් ඒ සමාගම් ඕවර් වැලියුඩ් සමාගම් වල ආයෝජනය කරලා තිබ්බොත් ඔයගොල්ලන්ගේ සල්ලි ටික නිකන් ඔහේ තියෙනවා මොකුත් growth එකක් නැතුව. ඉතින් ඒ වගේ සමාගම් වල ආයෝජන නොකර හරි ආයෝජන ක්‍රමවේදයන් භාවිතා කරන්න. ඉතින් රියල් එස්ටේට් වල ආයෝජන කිරීමෙන් ඒ කියන්නේ අපි හිතමු අපාර්ට්මන්ට් එකක ආයෝජන කිරීමෙන් අපි බයි කරනකොටත් පොඩ්ඩක් බාගින් කරලා බයි කරන්නත් ඕනේ. හොඳ ප්‍රයිසින් අපි බයි කරොත් අපිට gradually rent income එකක් ඒ කියන්නේ කුලී ආදායමක් ලබා ගන්න පුළුවන්. For example මම කලින් වීඩියෝ කතා කරා passive income ගැන. එතකොට මට roughly රුපියල් 50000ක විතර rent income ලැබෙන අපාර්ට්මන්ට් එකක් ගත්තොත් දැන් 1,80,000ක් විතර ඒ අපාර්ට්මන්ට් එකේම ලබා ගන්න පුළුවන් මේ අවුරුදු 5ක කාලයක් ඇතුළත. ඒ කියන්නේ සීග්‍රව උද්දමනයේ හින්දා තමන්ගේ වත්කම් වල ආදායම් වල වර්ධනය කරගන්න ඔයගොල්ලෝත් වග බලා ගන්න. 6 වෙනි කාරණාව විදිහට ක්‍රිප්ටෝකරන්සි වල ආයෝජනය කිරීමත් සඳහන් කරන්න පුළුවන්. ක්‍රිප්ටෝකරන්සි වල තියෙන අධික ද්‍රවශීලතාවය හින්දා සම්පූර්ණ මුදල ක්‍රිප්ටෝකරන්සි වල ආයෝජනය කරන්න යන්න එපා. 105ට වඩා අඩු ප්‍රමාණයකින් පටන් ගන්න එක සුදුසුයි ක්‍රිප්ටෝකරන්සි වල ආයෝජනය කරනවා නම්. ක්‍රිප්ටෝකරන්සි වල ෆ්ලක්චුේෂන්ස් ගොඩක් තියෙනවා. මම දැක්ක එකපාරක් බිට්කොයින් එකක් 60000කට වගේ මුදලක ට්‍රේඩ් වෙවි තියලා දවස් 3ක ඇතුළත 30000ට වැටුණා. ඒ කියන්නේ 100ක වගේ ලොකු ඩ්‍රොප් එකක් ඇති වුණා. ඒ නිසා ක්‍රිප්ටෝකරන්සිත් කියන්නේ රිස්ක් එකක් තියෙන ආයෝජනයක් කියලා මට හඳුන්වා දෙන්න පුළුවන්. 6 වෙනි කාරණාව විදිහට සඳහන් කරන්න පුළුවන් ඩොලර් earnings තියෙන කම්පැනිස් වල ආයෝජනය කියන අපි කොටස් වෙළඳපොළ ආයෝජනය කරන ගැන කතා කරා. ඩොලර් earnings තියෙන කම්පැනිස් වල ආයෝජනය කරන්න පුළුවන්. ඊට අමතරව ඩොලර් assets වල ආයෝජනය කිරීම. ඒ කියන්නේ අපිට පුළුවන් නම් පිටරටක යම්කිසි අපාර්ට්මන්ට් එකක් මිලදී ගන්න ඩොලර් වැලියු එකක් තියෙන අපි දකිනවා කොටස් වෙළඳපොළේ යම්කිසි සමාගම් පිටරටවල Maldives, Africa, US, UK, Australia, New Zealand අනේ ඒ වගේ රටවල් වල apartments වල ආයෝජනය කිරීම. එතකොට ඒ country එකේ ඩොලර් එක automatically appreciation එක වෙනකොට අපේ ඒ country එකේ තියෙන asset value එක වැඩි වෙනවා. එතකොට අපේ රට බංකොලොත් වුණොත් අපිට shift වෙන්නත් අවස්ථාවක් තියෙනවා. 7 වෙනි කාරණාව ගැන කතා කරොත් ඒක ටිකක් සාමාන්‍ය පුද්ගල ටිකක් අමාරු දෙයක් තමයි. මොකද අපි 7 වෙනි කාරණාවට සඳහන් කරන්න පුළුවන් exclusive paintings. right අපි දකිනවා සමහර අය ඒ ගැන දන්නේ නැහැ. ඒත් මම associate කරන circle එකේ මම දකිනවා සමහර අය paintings. ඒ කියන්නේ ලක්ෂයක වගේ painting එකක් ගත්තොත් සමහරට ඒක අවුරුදු ගාණක් ගියන් පස්සේ 1 මිලියන් වගේ දේවල් වලට විකුණා ගන්නත් පුළුවන් අවස්ථා තියෙනවා. ඉතින් 7 වෙනි කාරණාව ටිකක් අමාරු වෙයි ඔයගොල්ලන්ට ඇනලයිස් කරන්න. ඒ නිසා අපි කතා කරපු ඔය කාරණා 6 ගැන අවධානය යොමු කළා හරි විදියට තමන්ගේ ලැබෙන මුදල් ආයෝජනය කිරීමෙන් මේ උද්දමනයට ඔයගොල්ලන්ට සාර්ථක මුහුණ දීලා ඉදිරියට යන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මේ වීඩියෝ එකේ යම්කිසි දෙයක් ඉගෙන ගත්තා නම් පල්ලෙහා තියෙන bell notification එක on කරලා subscribe button එකත් ඔබලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. මම MasterMind YouTube channel එක වෙනුවෙන් රොෂාන් ප්‍රනාන්දු. ඔබට සුබ දවසක්.